හෙලෝ හෙලෝ ළමයි කොහොමද ඉතින්? ඉතින් ළමයි මේක මගේ ආසම කෑමක් ඉතින් මේ අවුරුද්දේ ෆස්ට් ටයිම් තමයි මේ try කරන්න හදන්නේ. ඉතින් ළමයි දූරියන් ගෙඩි දෙකක් ගෙනාවා. මේ තියෙන්නේ දූරියන් ගෙඩි දෙකේ මදුලු. ඇත්තටම ළමයි මාරම ලොකු දූරියන් ගෙඩි දෙකක් තමයි ගෙනාවේ. ඉතින් අපි කාලා බලමු මේකේ රස කොහොමද කියලා. ඉතින් ළමයි මේක එකක් වැල අර අනික වරකා. අනේ ළමයි ඉතින් මේක හිතපු තරම් රසක් තිබුණේ නැහැ අර මදුලු ලොකුවට තිබුණාට. මං හිතන්නේ මේක අර ඒගොල්ලන් ඉදෙන්න පැහෙන්න කලින් කඩලා ඉදවලා වෙන්න ඇති, ඒ හින්දා වෙන්න ඇති ලොකු රසක් තිබුණ නැත්තේ. හැබැයි මදුලු නම් ගොඩක් ලොකුවට තිබුණා. මේ මෙන්න මේක එහෙම ළමයි මේ මාරම හයියයි ඒක. මං හිතන්නේ ඒක ඉදලම නැහැ. අනිත් එක නම් තව චුට්ටක්වත් ඉදලා තිබුණා. ඉතින් අපි ගෙනාපු වගේ මේ ටික විතරයි කන්න පුළුවන් වුණේ. අනිත් මදුලු දෙකම කන්න බැහැ ළමයි. ඇත්තටම දූරියන් ගන්න නැති වෙන්නත් හේතුවක් මෙන්න මේක තමයි කලින්. මේ මොකද තියෙන ගොඩාක් අර බෙහෙත් ගහලා ඉදවන ඒවා. ඉතින් ඒවා ගොඩාක් රස නැහැ. ඉතින් මේ විදිහට තමයි අපි දූරියන් කෑවේ.